හායි හායි යාළුවනේ, ඉතින් මේ සෙට් වෙන්නේ ලුසිෆර් එපිසෝඩ් එක වනේ. ඉතින් අද කරන්න යන්නේ මොකක්ද? අද කරන්න යන්නේ Minecraft play කරන්න. හරි, ඉතින් අපි සිංගල් ප්ලේ වර්ල්ඩ් එකක් හදාගන්නවා. ක්‍රියේට් නිව් වර්ල්ඩ් දෙමු. මම මේක පොඩ්ඩක් අඩු කරගත්තා. හරි. මම දැම්මා මම දැම්මා ලුසිෆර් කියලා. ලුසිෆර්. ඉතින් හරි, දැන් ක්‍රියේට් කරමු. PC දාලා ක්‍රියේට් කරමු. හරි, ක්‍රියේට් කරා. මම මෙච්චර කාල වීඩියෝ දැම්මේ නෑ, ගණන් ගන්න එපා, ඒක ලොකු දෙයක් නෙවෙයි. මේ යාළුවනේ දෙවෙනි වතාවට රෙකෝඩ් කරන, පළවෙනි වතාවේ මේ රෙකෝඩ් එක තිබ්බේ නෑ. මං ඒ පර්ල් එක වල ඩිලීට් කරා. කරන් දෙයක් නෑ. ඉතින් ලෝඩින් හරි. ඕ ජරා බයෝම් එක ඉස්සෙල්ලා ගන ගහ කපා ගමු, ඉක්මනට කපමු. දෙයක් කපලා ස්ටික් ටිකකුත් හදලා චින්නයක් ගහගමු. හරි, ගත්තා. මේවා හදලා ස්ටික් ටිකක් හදමු. ස්ටික් එක හතරක් හදලා ක්‍රාෆ්ටිං ටේබල් එකක් හදමු. ක්‍රාෆ්ටිං ටේබල් එක. ක්‍රාෆ්ටිං ටේබල් එක. ඒක ක්‍රාෆ්ටිං ටේබල් එක ප්ලේස් කරලා අම්මට උඩු දෙකක් මදිනේ, තුනක් එපැයි. මේක හදන්න මෝඩ යකෙක් මන්න. පින් මේ කොටෙත් මයින් කරගමු. හරි, මේ කොටේ මයින් කරා. හරි, හයක් හදාගත්තා. මේක හදාගත්තා. මං ගියා දැන් යටට මෙතන. ගියා යටටම. අම්මෝ. මේ ළඟක ඉඳන් විලේජ් එකක් හම්බ වේවා. ළඟ ඉඳන් විලේජ් එකක්. හරි, ඉතින් මම මේ ගල් ටික මයින් කරගන්න ටක් ගාලා. හරි යාළුවනේ, මං ගල් ටික මයින් කරගත්ත ටක් ගාලා. දැන් අපි උඩට යමු. බෑ. හරි, දැන් බ්ලොක් ප්‍රෙස් කරමු. පයින්. ඔය පයින් බෑ. පයින්. මට උඩ. මට මේක ජාව එක තරම් පුරුදු නෑ යාළුවනේ. අපි පන්. කුලක් ගන්න දැන් හරි. අපි හරි හරි දැන් මාරු වෙනවා. මොකද්ද මේ ස්ටෝන් ගල් කටස් එකකට සහ ස්ටෝන් පොරොකට. ස්ටෝන් පොරොයි ස්ටෝන් ෂවල් එකයි. ස්ටෝන් ෂවල් එකයි. හරි. ඒ කඩන් ඉක්මනට ටක් ගාලා කඩපන්. හරි, මේක විසි කරා. මේ කැඩුවා. මං ගියා. මේ පැත්තට යනවද මේ පැත්තට යනවද? මෙහාට යන්නේ ඒක. නෑ, මේ ටික මයින් කරමු. ඔක්කොම කළු. මේ මයින් කරනවා, මයින් කරනවා. ටක් ගාලා මයින් කරගන්නවා. මේ ටික ටක් ගාලා. අම්මට මේ පල්ලෙහාට යනවා. හරි. මේ පැත්තෙන් බැලුවා, මේ පැත්තෙන් කැඩුවා, මං ගියා. මේ මොකද්ද? රෙසිපියක් අන්ලොක් වුණේ. මේ දුවන්න පුළුවන්. මේක බලන්න හරි. තාම හංග බාර් එක ෆුල් යාළුවනේ. මේ ගහත් කපාගෙන යන්. ගහ කපා. මොනවද ගහ කපමු. ගැම්මට කපමු, හොඳ ගැම්මට කපමු. අම්බෝ මහන්සිය මට නම් දැන්. හරි ගත්තා යන්. අම්බෝ මෙතන ඉඳන් අයිස්ලන්තයක් තියෙන්නේ. අප පොඩ්ඩක් පොඩ්ඩක් ක්‍රාෆ්ටිං ටේබල් එක ගහපන්. ක්‍රාෆ්ටිං ටේබල් එක ගහලා බෝට්ටුව හදාගන්න ටක් ගාලා. මොන මෝඩ යකෙක්ද? බෝට්ටුව ගත්තා. බෝට්ටුව බ්ලොක් ටික ගත්තා. මේක හැරෙව්වා. මොකටද මේ? මොනවද බං ඒක කියන්නේ? ඕවට හැදුව බෝට්ටුව. හරි, මේක ගන්න බෝට්ටුව හැදුව, බෝට්ටුව ගත්තා. ක්‍රාෆ්ටිං ටේබල් එක කඩාගත්ත ගියා. මේක පොඩ්ඩක් ස්ලෝ නේද යාළුවනේ? හරි, බෝට් එක ගහවා. බෝට් හරි ගියා. වෝටර් බකට් එක හොඳයි යාළුවනේ. කැරක්ටර් ගාවක් යනවා. අම්මට හුඩු. අම්බෝ බිමට වැටුණා. අයන් ගොලම් අයන් ගන්න පුළුවන් අපිට. උඩට. හරි. මේකේ නම් ඉතින් වැඩකට ඇති දෙයක් නැහැ. ඉස්සරහට ඕන වෙයි අපිට මේක. බට් දැන් නම් වැඩකට ඇති දෙයක් ඇත්තෙම නැහැ. මේක බොහෝ දුරට විනාඩි 14ක් 15ක් 16ක් විතර වේවි. බහින්න බෑනේ ඒ පාර. ඒක හින්දා මේක බලන්න මං මේකේ එපිසෝඩ් දානවා එන්ඩර් ඩ්‍රැගන් බීට් කරනකම්ම. හරි. අයියෝ මේක කඩන්න වුණානේ අන්තිමට. හරි. පැන පැන පැන. මේක කැඩුවොත් වහලා දාලා යන්න ඕනේ යාළුවනේ. ඔන්න වැහුවා මං ගියා. ඊ රෑ වෙන්න ළඟයි යාළුවනේ. ටක් ගාලා දුවන් ටක් ගාලා ටක් ගාලා දුවන් ටක් ගාලා දුවන්. අම්බෝ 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 අම්බෝ. ආ චෙස්ට් එක බලපන්. අල විතර ඇති කියන හොඳ දෙයකට අල පහක් විතර ගමු. දැන් යමන් නැත්තම් ඉවරයි මට ආමරුත් නෑ. අම්බෝ අන්න කැම්ප් ෆයර් එකක් තිබ්බා. මොකද්ද විලේජ් එකට ගහන යන්න ඉඳ අම්මෝ මට ගැහුවේ. අම්බෝ බෙඩ් රොක් එකේ සැර යන්න දීපන්. ඉක්මනට යන් ඉක්මනට යන් ඉක්මනට දොර දොර මේක වහන්න මේක වහන්න මේක ඇරියා මං නිදාගත්තා. වහන්න ඕක. මේ කඩාගමු. ඇඳ ගහලා නිදාගන්න. මුව ඇහැරෙව්වා මුට ගැහුවා කෑවා නිදාගත්තා. ලොකු දෙයක් නෑ. අම්මට හොඩු ආයි ආවා. ඈ ඌ නිදා ගන්න බෑනේ. මොන්ස්ටර් නියබ ආපෝ. මෙතනින් කඩාගෙන යනවද? යන් කඩාගෙන යන්. අම්මට හුඩු. මූ හොඳට නිදි. පා වෙනවා. වේක් අප් විලේජ් අපෝ නිදා ගන්න බැහැ බං. ට්‍රේඩ් කරන්න පුළුවන්. ආ ට්‍රේඩ් කරන්න මූ හිටගෙන ඉන්න. කමක් නෑ මං මෙතනින් පැන්න දිව්වා. අම්බෝ අරින්න පුතේ අරින්න. හරි මේ හොඳ ආ අයනුයි ගෝල්ඩුයි තියෙනවා. ඒක හොඳයි. අම්බෝ මහන්සි. හරි මේකේ වෝටර් බකට් එකකුයි පිකැක්ස් එකකුයි එතකොට හයයි තව දෙකක් ඉතුරුයි. ඒක තියන් ඉන්නවා. ගෝල්ඩන් ඇපල් එකක් හදන්න පුළුවන්ද? ඇඳගත්තා. මම මෙතන ප්ලේස් කරා. අනේ ආයි මොන්ස්ටර් නේබද බං. එපා වෙනෝනේ සී අම්මා. මේක වහන්න වහන්න. ආයි මොන්ස්ටර් නේබ මොකෝ? අම්බෝ. ඩාක්නස් අඩු වුණා. ඩාක්නස් දුන්න නෙමෙයි මේක බැටරි ලෝ වුණා. යන් යන් ඉක්මනට නිදා ගන්න බැහැ කියන්නකෝ. එපා වෙනෝනේ දැන් ඉතින්. ගේමුත් එපා වෙනවා එපා වෙලා දැන් තියෙන්නේ. ඉක්මනට ප්ලේ ඇරි දිව්වා. ඕ මේකෙක් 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 මේකෙක්. අම්බෝ අම්බෝ යන්න ඒ මොකද්ද ඉෆෙක්ට් එක දීපු. ඒ මේ තමයි. හරි ගැහුවා ගැහුවා අම්බෝ. හු්. මොන්ස්ටර් නියර් යාළුවනේ නිදා ගන්න දෙන්නේ නෑ. දැන් පැනගෙන අයියෝ කන්නත් ඕන බඩත් ගිනි කන්න තියෙන්නෙත් මෙච්චරයි. බෝ ඒ ඉෆෙක්ට් එක මොකද්ද? අනේ මන්දා. මොන්ස්ටර් නියර් ආයෙ යාළුවනේ තාම රීස්පෝන් පොයින්ට් සෙට් එකක්වත් සෙට් කරේ නෑ. කවුරුත් නෑ. ඔළුව අම්මට හුඩු ඔළුව වහපන් මේක වහපන්. හાર્ට් දෙක හાર્ට් අම්බෝ හાર્ට් එකයි භාගෙන් මිස් වුනේ. හાર્ට් එකයි භාගෙන් හොඳේ. අම්මට සිරි වේ. ඉතින් බ්ලොක් එක ප්ලේස් කරමු. අම්බෝ ඒකේ සැර. ඉතින් බ්ලොක් එක ප්ලේස් කරමු. හાર્ට් තුනක් තියෙන හොඳ වෙලාවට දැන් හතර තුනමාරක් තියෙනවා. දැන් බ්ලොක් එකක් බ්ලොක් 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 කරන්න බ්ලොක්.. මොකද්ද බං? හරි මෙතන නැග්ගා. නිදා ගන්න බෑ. මෙන්න මේක ඔෆ් කරා, මෙතන බ්ලොක් කරා. මෙතන බ්ලොක් කරා. අන් අරින්කේ දැක්කද යාළුවනේ? මට වෙඩි තියපු එකේ ස්නයිපර් කාරයෙක්. ස්නයිපර් නෙවෙයි, දුනුකාරයෙක්. හරි යාළුවනේ උදේ වුණා. අපි මේ ටික කඩාගමු. එහෙනම් යාළුවනේ මං අදට යනවා. මම ලුසිෆර් FF show..